රටේ ආර්ථිකයට වසන්තය උදාවමින් පවතිනවාද, ගිම්හානය උදාවමින් පවතිනවාද කියලා සමට හිතකර බවට විශේෂඥ වෛද්‍යවරුන් විසින් සහතික කළ නව බේබි ශිර්මි ඩයපර්ස් නිරීක්ෂණය කරන්නට පුළුවන්. ඉතාමත් හොඳ තැනක් තමයි කොටස් වෙළඳපළ. ඉතින් කොටස් වෙළඳපළේ කඩාවැටීම් සහහිලයාම් ඔස්සේ ආර්ථිකය පිළිබඳව ඉතාමත් සරල, එක සමහර විට ගැඹුරු දෙයක් නොවෙන්නට පුළුවන් සරල පුරෝකථනයකට එන්නට පොදු ජනතාවට හැකියාවක් තියෙනවා. අද දිවෙන කියන කොටස් වෙළඳපළේ කැපී පෙනෙන මර්ධනයක් කියලා, කොළඹ කොටස් වෙළඳපළේ මිල දර්ශකවල කැපී පෙනෙන නිහිලයාමක් ඊයේ දිනේදී වාර්තා වුණා. මේ අනුව ඊයේ දිනේ කොළඹ කොටස් වෙළඳපළේ සියලු කොටස් මිල දර්ශක ඒකක 12,000 සීමාව ඉක්මවා ගියා. ඉතින් මෙලෙස සියලු කොටස් මිල දර්ශක ඒකක 12,000 සීමාව ඉක්මවා ගියේ 2024 ජූලි 3 දිනෙන් පසුව. සියලු කොටස් මිල දර්ශකයේ මේ අනුව ඊයේ දිනේ ඒකක 123.5කින් ඉහළ ගියා. ගනුදෙනු අවසානයේ ඒකක 12,053.49 දක්වා ඉහළ ගොස් තිබුණා. ඒ වගේම ඊයේ දිනේදී බිලියන 2.83 ගනුදෙනු පිරිවැටුමකුත් කොටස් වෙළඳපළ ආශ්‍රයෙන් වාර්තා වෙනවා. ඉතින් ඔබ අපේ 24 පැය නාලිකාවේ ඩේලි බිස්නස් රිපෝර්ට්ස් වැඩසටහන බලනවා නම් රොෂාන් ප්‍රනාන්දු මහතා හැමදාම ඇවිල්ලා මේ කොටස් වෙළඳපළේ වර්ධනයන්, ඒ වගේම වැටීම් තිබෙනවා නම් ඒවා පිළිබඳව ශාස්ත්‍රීය විවරණයක යෙදෙනවා. ඉතින් අපි රොෂාන් ප්‍රනාන්දු මහතාගෙන් විමසා සිටියා මේ ජනාධිපතිවරණයේ නික්මිතිව කොටස් වෙළඳපළේ හැසිරීම පිළිබඳව. ඔහුත් සඳහන් කළේ සාධනීය ලක්ෂණ රාශියක් පෙන්නුම් කරනවා කියලා. බොහෝ අය කොටස් මිලදී ගන්නට පෙළඹෙනවා, අලුත් අය කොටස් වෙළඳපළට පිවිසීමට උනන්දුවක් දක්වනවා කියලා, විශේෂයෙන්ම තරුණ පරපුර. ඉතින් ඉතාමත් හොඳ කටයුත්තක් විදිහට තමයි අපි සුබදායි පෙරනිමිත්තක් විදිහට ඒ දකිනවා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.